සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරන හැමෝටම අදත් එක්ක ඔයාලා එකතු වෙලා ඉන්නේ Education 2020 YouTube channel එක ගෙනෙන අධ්‍යාපනික වැඩසටහන් මාලාවේ තවත් එක් වැඩසටහනක් එක්ක අද අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ කළමනාකරණය කියන වචනයට අර්ථ නිරූපණයක් ගොඩනගන ආකාරය. ඉතින් සාමාන්‍යයෙන් කළමනාකරණය කියන වචනේ සරල තේරුම තමයි කලට වේලාවට මනාව කටයුතු කිරීම. හැබැයි කළමනාකරණය පිළිබඳ හැඳින්වීමක් කරන්න කියලා කිව්වොත් මෙන්න මේකට නිසි අර්ථකථනයක් ලබා දීම වැදගත් වෙනවා. ඉතින් මෙන්න මේ සඳහා අපිට වචන කිහිපයක් වැදගත් වෙනවා මෙන්න මේ කළමනාකරණය කියන එක අර්ථකථනය කරන්න. එකක් තමයි අපි මේ කළමනාකරණය කියන දේ කරන්නේ නිරන්තරයෙන් වෙනස් වෙන පරිසර තත්ත්වයක් තුළ. අපි එකට කියනවා ගතික පරිසරය කියලා. එන කළමනාකරණයේ හැඳින්වීම තුළ අන්තර්ගත වෙන්න ඕන එක වචනයක් තමයි ගතික පරිසරය කියන දේ. ඒ වගේ තමයි කළමනාකරණය කියන සිද්ධිය අපි කරන්නේ ආයතනයක් හෝ සංවිධානයක. එහෙනම් ඒකත් මේ කළමනාකරණය තුළ අන්තර්ගත වෙන්න ඕන වචනයක්. ඒ වගේ තමයි අපි කළමනාකරණයේදී බලාපොරොත්තු වෙන දේ තමයි ආයතනයක නැත්තම් සංවිධානයක දිගු කාලීන අපේක්ෂාවන් සහ කෙටි කාලීන අපේක්ෂාවන් ඉටු කරගන්න එක. අපි දිගු කාලීන අපේක්ෂාවන් වලට කියනවා පරමාර්ථ කියලා. කෙටි කාලීන අපේක්ෂාවන් වලට කියන අරමුණු කියලා. එන අරමුණු සහ පරමාර්ථ කියන වචන දෙකත් මෙන්න මේ තුල අන්තර්ගත වෙන්න ඕන. ඉතින් මෙන්න මේ අරමුණු සහ පරමාර්ථ අපි කොහොමද ළඟා කරගන්න ඕනේ? අපි ළඟා කරගන්න ඕනේ උසස් ගුණත්වයෙන් යුතුව. අපි ඒකට කියනවා සඵලදායි බව කියලා. එන මේ සඵලදායි බව කියන වචනේත් මෙන්න මේ තුල අන්තර්ගත කරන්න ඕන. ඉතින් මෙන්න මේ පරමාර්ථ සහ අරමුණු ළඟා කරගන්න අපිට මොනවද අවශ්‍ය වෙන්නේ? අපිට අවශ්‍ය වෙනවා යෙදවුම් නැත්තම් සම්පත්. එහෙනම් අපි ඒකත් මෙන්න මේ තුල අන්තර්ගත කරන්න ඕන වචනයක් විදිහට අපි සලකනවා. ඉතින් මේ සම්පත් අපි භාවිතා කරන්න ඕනේ කොහොමද? කාර්යක්ෂම ලෙස කියන අවම සම්පතකින් උපරිම නිමවුමක් ඇතිවන ආකාරයට තමයි භාවිතා කරන්නේ. අවම යෙදවුමක් තුළින් උපරිම නිමවුමක් අපි ලබා ගන්න ඕනේ. අනේ ඒ සඳහා අපි මොකද්ද කරන්න ඕනේ මේකෙදී? මූලික ක්‍රියාකාරකම් 4ක් කරනවා. සැලසුම්කරණය කරන්න ඕන, සංවිධානකරණය කරන්න ඕන, මෙහෙයීම කරන්න ඕන, පාලනය කරන්න ඕන. ඒ වචන 4ත් මේ තුල අන්තර්ගත වෙන්න ඕන. කළමනාකරණය කියලා කියන්නේ මොකද්ද? ක්‍රියාවලියක්, process එකක්. ඒ වචනේ අන්තර්ගත වෙන්න ඕන. ඉතින් අපිට කළමනාකරණය මේ විදිහට හඳුන්වන්න පුළුවන්. අපි කියනවා ගතික පරිසරයක් තුල ආයතනයක නැත්තම් සංවිධානයක ප්‍රකාශිත පරමාර්ථ සහ අරමුණු සඵලදායි ලෙස ළඟා කරගන්න අනේ ආයතනය සතු සම්පත් නැත්තම් යෙදවුම් කාර්යක්ෂම ලෙස සැලසුම්කරණය, සංවිධානකරණය, මෙහෙයීම, පාලනය තුලත් ඵලදායි ක්‍රියාවලිය කළමනාකරණය කියලා අපි හඳුන්වනවා. ඉතින් හැමෝටම ආරාධනා කරන Education 2020 YouTube channel එකත් එක්ක රැඳී ඉන්න කියලා. channel එකේ videos හොඳයි නම් like කරන්න, share කරන්න කියලා ඉල්ලනවා. ඉතින් මම වීඩියෝ එකක් දැම්ම හැටියෙම ඔයාලට ඒක notification එකක් ගෙන්න ගන්න channel එක subscribe කරලා තියාගන්න කියලා හැමෝගෙම ඉල්ලනවා.